සියලු නසාදරෙන් පිළිගන්නවා රාමෝට. බෞද්ධ දැනුම් පද්ධතියේ තාක්ෂණික පැතිකඩ තුන්වෙනි කොටස කරන්නයි අද අපි රාමයෙන් සූදානම් වෙන්නේ. එහෙනම් බුදුන් වහන්සේ විසින් දේශනා කරන ලද බෞද්ධ දැනුම් පද්ධතියේ තාක්ෂණික පැතිකඩෙන් තවත් පියවරක් අද බලමු පට්පට් ගාලා රාමයෙන්. පළවෙනිටම කියන්න තියෙන්නේ මේ සීරීස් එකේ කලින් වීඩියෝස් දෙක බලලා නැති කට්ටිය ඒ දෙක අනිවාර්යෙන් බලලා එන්න. එහෙම නැතුව කිසිම තේරුමක් නැහැ මේ වීඩියෝ එක බලන එක. මොකද අපි ක්‍රමානුකූලව ටිකින් ටික තමයි මේ විවිධාකාර සංකල්ප බුදුන් වහන්සේ අර්ථ දක්වලා තියෙන ආකාරයෙන් පහදලා තියෙන ආකාරය අපි තේරුම් ගන්න උත්සාහ කරමින් යන පොඩි ගමනක් තමයි මේ අපි යන්නේ. ඒක නිසා කලින් වීඩියෝස් දෙක ඔයගොල්ලෝ බලලා නැත්නම් අනිවාර්යෙන් නැවත බලලා එන්න නැත්නම් තේරුමක් නැහැ. ඒ වගේම මම දන්නවා මේ channel එක මම කරන ආකාරයෙන් මට එක දිගට මේ බෞද්ධ දැනුම් පද්ධතියේ තාක්ෂණික පැතිකඩ පිළිබඳවම කතා කරන්නට බෑ. ඒක ඔයගොල්ලෝ දන්නවා. ඒක නිසා මම මැදින් වෙන දේවලුත් කරනවා. මේක එක්තරා සීරීස් එකක් පමණයි. කලින් බලපු අය වුණත් වීඩියෝස් දෙක හදිස්සියෙන් මතක නැත්තම් සමහරලාට මතක නැතුව ඇති. මොකද මම ටිකක් කලින් කරේ අමතක කට්ටිය චුට්ටක් විතර ඒ දෙක බලලා එන්න. එතකොට මේ අද කරන එපිසෝඩ් එක ඕගොල්ලන්ට වඩාත් හොඳට වටහා ගන්නට පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඊළඟට මේ කලින් මම කරපු වීඩියෝස් දෙක යට තියෙන කමෙන්ට්ස් වල ගොඩාක් ප්‍රශ්න අහලා තිබ්බ විවිධාකාර කට්ටිය. මේ ප්‍රශ්න ඉතා හොඳ ප්‍රශ්න තියෙනවා. සමහර ප්‍රශ්න කොයි ප්‍රශ්නෙත් හොඳ ප්‍රශ්නයක් කියලා හිතන්න පුළුවන්. මොකද කාට හරි කවුරු හරි ප්‍රශ්නයක් අහන්නේ Tamanට ඒක Taman දන්නා තමන්ගේ පරිචය තුලින් තේරුම් ගැනීමට අපහසු අවස්ථාවලදී සමහර විට ඒ අහන ප්‍රශ්න මගේ පරිචය මට තේරුම් ගන්නත් අපහසු අවස්ථා එනවා. මම ඒ වෙලාවට වෙනත් අයත් සම්බන්ධ කරගෙනත් උත්සාහ කරලා තියෙනවා. ඒ වගේන මටත් තව වැඩිපුර අවබෝධයක් ලබා ගන්න. ඒ හින්දා ගොඩාක් හොඳයි ප්‍රශ්න දාන එක. හැබැයි පොඩි දෙයක් මම කියන්නට හිතුවා. මේක මම මේ සීරීස් එකේදී මුලදිත් සඳහන් කරපු දෙයක්. නමුත් මං හිතනවා මේක විටෙන් විට ටිකක් මතක් කරොත් හොඳයි කියලා. මතක් කරොත් මෙන්න මේකයි හොඳයි කියලා මම අදහස් කරේ මෙන්න මේ දෙයයි. දැන් මං එක කමෙන්ට් එකකින් එක්තරා අපේ මිත්‍රෙක් දාලා තිබ්බ කමෙන්ට් එකකින් මේකට ප්‍රවේශයක් මම ගන්නම්. ඒ කමෙන්ට් එක තමයි ඔයා හැම වෙලේම ඔය කර්ම ශක්තිය කියලා කියන්නේ මොකද්ද? ඕක කිලෝ ජූල් වලින් මයින්න පුළුවන්ද? ශක්තිය කියලා කියනවා නම් කිලෝ ජූල් වලින් මයින්න පුළුවන් වෙන්න ඕන කියලා. සාධාරණ කමෙන්ට් එකක්. හැබැයි මම මුලදීම කිව්ව දෙයක් තමයි මේ බටහිර විද්‍යාත්මක නැත්නම් නූතන විද්‍යාත්මක නැත්නම් ජනප්‍රිය විද්‍යාත්මක රාමුවක් හරහා ඒකේ තියෙන වචන වල අර්ථ වලින් මේ වචන මනින්නට එපා කියලා. මේ වචන වෙනස්. බෞද්ධ දැනුම් පද්ධතිය ගැන කතා කරනකොට මම ශක්තියක් කියනකොට ඒ ශක්තිය කියලා අදහස් කරන්නේ බටහිර විද්‍යාත්මක රාමුවක් කරහා අපි දන්න ශක්තිය නෙමෙයි. එහෙම වෙන්නත් පුළුවන්. එහෙම නොවෙන්නත් පුළුවන්. ඒක කොහොමද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මම කියන්නේ වචන දෙක සම්බන්ධ කරගන්න එපා කියලා පමණයි. ඒක ඒ වචන ටික විතර නෙමෙයි වෙන ඕනම වචනයකට මේ සීරීස් එකේ තියෙන ඕනම වචනයකට අපි දැනට දන්න වෙන දැනුම් පද්ධති වලින් ඒ වචන අර්ථ දක්ව ගන්නට එපා. ඒ වචනවල අර්ථ අපි පුළුවන් විදිහට මේ දැනුම් පද්ධතිය හරහාම අර්ථ දක්ව ගන්න උත්සාහ කරමු. සාර්ථක නැහැ හැම වෙලේම මේක. අමතක කරන්න එපා. මගේ බෞද්ධ දැනුම් පද්ධතිය සහ පෙරදිග විද්‍යාව ජෝක් එකක් නෙවෙයි කියන වීඩියෝ එක බලපුව ඔයගොල්ලෝ දන්නවා ඇති. අර අන්ධයා ගැන මම කියපු උදාහරණේ අන්ධයෙකුට පාට පැහැදිලි කිරීමට තියෙන අපහසුතාවය. මෙන්න මේ වගේ අපහසුතාවයක් කරා ගිහිල්ලා තමයි බුදුන් වහන්සේ මේක පැහැදිලි කරන්න උත්සාහ කරලා තියෙන්නේ. ඒක නිසා සරල දෙයක් නෙමෙයි. ඒක හැම වෙලේම මතක තියාගන්න. මේක රූල් ගහලා බෙදලා අපි මේ කියලා දෙන්න උත්සාහ කරාට තේරුම් ගන්න උත්සාහ කරාට මේක තේරුම් ගත හැකි නියම විදිහ මේක නෙමෙයි. මේ අපි කලින්ම කිව්වා මේක තර්ක වලට දාලා කරන්න උත්සාහ කරන වැඩක්. හරි. ඒ හින්දා වචන පටල ගන්න එපා. එහෙම අපි දන්න. මේක තවදුරටත් පොඩ්ඩක් පැහැදිලි කරන්න. මෙන්න මේ විදිහට දැන් බලන්න මේ වීඩියෝ එක ඔයාලා බලාගෙන ඉන්නවා. හරි. ඔයාලට මේක මේ විදිහට පේනවා. හැබැයි මේ වීඩියෝ එකම මෙන්න මේ විදිහට පෙන්වන්නත් පුළුවන්. මේකත් අර කලින් දැකපු වීඩියෝ එකම තමයි. හැබැයි අපි බලන දෘෂ්ටි කෝණය එහෙම නැත්නම් දැනුම් පද්ධතිය එහෙම නැත්නම් ෆ්‍රේම්වර්ක් එක වෙනස් වෙලා තියෙන්නේ. මේ ඕගොල්ලන්ට පේන මෙන්න මේ විදිහෙන් ඕගොල්ලන්ට දකින්න පුළුවන් පාට ඒ වගේම ආලෝකයේ එක තැන් මෙන්න මේ අනිත් විදිහේ දකින්න නැහැ. හැබැයි මේ දෙකෙන්ම පේන්නේ එකම දේ. බලන දෘෂ්ටි කෝණය අනුව බලන දැනුම් පද්ධතිය අනුව වෙනස් වෙලා පේනවා වගේ කියන එකට හොඳ උදාහරණයක් මේක මම මේ එඩිටින් කරන software එකේදී මට පේන දෙයක්.
මේක මට විවිධාකාර දේවල් මැනගන්න පුළුවන්. ඕගොල්ලොන්ට හොඳට පේන මෙන්න මේ විදිහට ඉන්නකොට පේන එකට වඩා දෙයක් සමහර මේ විදිහට මට එකපාරට බලා ගන්න බැරි දේවල් ටික මට මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. අන්න ඒ වගේ බුදුන් වහන්සේ විශ්වය දැකපු ආකාරය හරි වෙනස්. අපි ඇස්වලට පේන විදිහටත් වඩා ඒ වගේම අපි බටහිර විද්‍යාත්මක රාමුවක් කරා තේරුම් ගන්න උත්සාහ කරන විදිහටත් වඩා වෙනස්. ඒක හැම වෙලෙම සිහිය තබා ගන්න බුදුන් වහන්සේ තරම් නෙමෙයි ඕනෑම ආකාරයකට පෙරදිග විද්‍යාඥයෙක් මනස දියුණු කිරීම හරහා විශ්වය පිළිබඳ දත්ත ලබා ගත්ත කෙනෙක්. ඒව දකින්න හරි වෙනස් විදිහකට විශ්වය පේන වෙනස් විදිහකට ඒව පැහැදිලි කරන්න ඒවට අර්ථ දෙන්න ඒගොල්ලෝ උත්සාහ කරලා තියෙනවා. ඕක මම නිතර කියලා තියෙනවා. සමා වෙන්න මේක මතක කට්ටිය හිතනවා ඇති මේ යකා හැමදාම මේකම කියනවා කියලා. කියනට සිද්ධ වෙනවා. මොකද බහුතරයකට ඒක අමතක වෙන බව මට ටිකක් හැඟෙන නිසා. හොඳයි. එතකොට මං ගිය සති දෙකේ ගිය කොටස් දෙක කතා කරපුවා කියන්නේ නැහැ නැවත මං. නමුත් අවශ්‍ය දේ විතර චුට්ටක් කියන්නම්. එතකොට එතනින් මම මේක සම්බන්ධ කරනවා අද කොටසට. දැන් මතකනේ අපි කතා කරා ප්‍රඥප්ති සහ පරමත්ත කියන ධර්මතාවයන් දෙක ගැන. ප්‍රඥප්ති සහ පරමත්ත පැහැදිලි කරන්නේ නැහැ මොනවද කියලා දැනට ආයේ. ඒ අතර මම බෙදලා පෙන්නුවා මෙන්න මේ රූප සරහන් අපිට ඕගොල්ලන්ට මතක් කරගන්න පුළුවන්. රූප ඒ ප්‍රඥප්ති සහ පරමත්ත කියන එකේ පරමත්ත කියන කොටස නැවතත් අපි බෙදුවා රූප සහ නාම කියලා ප්‍රධාන උපකොටස් දෙකකට. රූප සහ නාම. අමතක කට්ටිය ආයෙ ගිහිල්ලා බලන්නේ මොනවද කියලා. නාම. දැන් අපි කතා කරපු මේ නාම කියන එක ගැන අපි කතා කරන්න පටන් ගත්තේ ගිය සැරේ කොටසෙන් තමයි නාම කියන එක ගැන කතා කරන්න පටන් ගත්තේ. ඒ වගේම මතකද මම කිව්වා රූප කියන එකට වඩා සියුම් ශක්තියක් තමයි මේ නාම කියන්නේ කියලා. එතකොට බෞද්ධ ධම්මපදයේ එක්තරා අවස්ථාවක කියනවා මේ රූප සහ නාම කියන එක වෙන් කරලා අඳුරගන්න පුළුවන් හැකියාව එහෙම නැත්නම් ස්කිල් එකට අපි කියනවා නාම රූප පරිච්ඡේද ඥානය කියලා. නාම රූප පරිච්ඡේද ඥානය. මේක විදර්ශනාව වඩනකොට එක්තරා අවස්ථාවකදී තමයි ලැබෙන්නේ මේ ඥානය. ඒ කියන්නේ රූපය යන්න වෙනම ශක්තිය විශේෂයක්, නාම කියන්නේ වෙනම ශක්ති විශේෂයක් කියන වෙනස අවබෝධ කරගන්න පුළුවන් ආකාරයට හැකියාවක් ලැබෙනවා කියන එක. එතකොට අපි කතා කරපු එක තැනකින් මම අද තැනට ප්‍රවිෂ්ඨ වෙන්න මෙන්න මෙහෙම. මතකද අපි කතා කරා එළියෙන් එන ආලෝකයක් ඇවිල්ලා අපේ ඇසේ එක්තරා තැනක තියෙන දැන් එළියෙන් එන ආලෝකයේ අෂ්ටකලාප ගොන්නක් ආපෝ තේජෝ වායෝ පඨවි වර්ණ ගන්ධ රස ඕජා කියන අට තියෙන අෂ්ටකලාප ගොන්නක් ඔන්නෝම ඇවිල්ලා අපේ ඇසේ එක්තරා තැනක තියෙනවා චක්කු දශක කලාප කියලා රූප කලාප ගොන්නක්. මේ රූප කලාප ගොන්නේ අර එළියෙන් ආපු එක වැදුනහම ඒ එළියෙන් ආපු එකේ තියෙන වර්ණ කියන එක ගුණයක් රූපයක් වර්ණ කියන රූපය ගැටුණහම මම කිව්වා එතන පහළ වෙනවා අලුත් ශක්තියක් කියලා. මොකක්ද ඒ ශක්තිය? අපි කිව්වේ චිත්ත කියලා. චිත්ත. එතකොට අපි මේ නාම කියන කැටගරි එකේ නාම කියන උපකොටසේ එක්තරා ශක්තියක් විදිහට මේ චිත්ත කියන ශක්තිය අපි අඳුනා ගත්තා. හැබැයි දැන් එතකොට අර කිව්වා වගේම අර එළියෙන් ආපු රූප වලටත් ඇහැ තිබ්බ චක්කු දශක කලාප වලටත් වඩා සියුම් දෙයක් තමයි මේ ඇති වෙන චිත්ත. හැබැයි එක ශක්තියක්. ඒකේ ප්‍රභේද නැහැ. චිත්ත කියන ශක්තිය එක වර්ගයයි තියෙන. මතකනේ රූප කියන එකේ 28ක් බුදුන් වහන්සේ පෙන්ලා දෙලා තිනවා. තව ගොඩක් තියෙනවා. අනන්ත ප්‍රමාණයක් තියෙනවා. 28ක් ගැන කතා කරලා තිනවා. චිත්ත කියන එක ශක්තියක් විතරයි තියෙන්නේ හැබැයි. ඔන්න ඊළඟට වැඩේ තවත් සංකීර්ණ වෙනවා. මොකද්ද සංකීර්ණ වෙන්නේ? කොහොමද සංකීර්ණ වෙන්නේ? චිත්ත කියන ශක්තිය ඇතිවන විටම තවත් ශක්තියක් වෙනස් ආකාරයේ ශක්තියක් ඇති වෙනවා. ඒකත් නාම කියන උපගුණයටම අයිති වෙන ශක්තියක්. ඒ ශක්ති වර්ගයට අපි කියනවා චෛතසික කියලා. රූපය ඇවිල්ලා එළියෙන් ආපු රූපයක් ඇවිල්ලා චක්කු දශක කලාපේ ගැටුණ ගමන් චිත්ත කියන ශක්තිය පහළ වෙනවා. ඒක රූප කියන එකට වඩා සියුම්. ඒ සියුම්කමටම සමානාකාරයේ තවත් හැබැයි වෙනත් ශක්ති වර්ගයක් ඇති වෙනවා චෛතසික කියලා. ඔයාලට සමහරට මතක ඇති අපි රූප ගැන කතා කරනකොට 28 රූපය ගැන කතා කරනකොට අපි කතා කරා හැම රූප කලාපයකම තියෙනවා මූලික දේවල් 8ක් කියලා. අන්න ඒ වගේ මේ චිත්ත කියන ශක්තිය ඇති වෙනකොටම ඇති වෙන චෛතසික කියන ශක්ති වර්ග 7ක් තියෙනවා හැම වෙලේම ඇති වෙන. ඒ ශක්ති වර්ග 7 මෙන්න මේ ආකාරයෙන් නම් කරලා තියෙනවා. පස්ස, වේදනාව, සංඥාව, චේතනාව, ඒකාග්‍රතාව, ජීවිතේන්ද්‍රිය සහ මානසිකාරය කියලා. පස්ස, වේදනාව, සංඥාව, චේතනාව, ඒකාග්‍රතාව, ජීවිතේන්ද්‍රිය, මානසිකාරය. ඔන්න ඔය 7
චිත්ත කියන ශක්තිය යම් තැනක ඇති වෙනවද ඔන්න මං ඔය අර කලින් කියපු 7 අනිවාර්යයෙන්ම ඇති වෙනවා. අන්න ඒ 7 චෛතසික කියන ගණයට වැටෙන ශක්තියින්. චෛතසික කියන ගණයට වැටෙන ශක්තියින්. එතකොට මේ චෛතසික කියන ගණයට අයිති වෙන බුදුන් වහන්සේ දේශනා කරලා තියෙන තවත් ශක්තියින් තියෙනවා 52ක්. හැබැයි ඒකින් කියවෙන්නේ ඔන්න ඔතනදී පොඩි ගැටලුවක් එනවා. සමහර අභිධර්මාචාර්යවරු තර්ක කරනවා 52 තමයි තියෙන්නේ බුදුන් වහන්සේ 52ම කියලා තියෙනවා කියලා. සමහර අභිධර්මාචාර්යවරුන් තර්ක කරනවා 52ට වඩා තියෙනවා චෛතසික වර්ග. නමුත් උන්වහන්සේ මේ කියලා තියෙන්නේ 52යි තව ගොඩාක් ඊට වඩා තියෙනවා කියලා. ඔය අදහස් දෙකම තියෙනවා. මම දන්නේ නැහැ කොයි එකද හරි කියලා. තවත් මේක ගැන දන්න විද්වතුන් අපිව දැනුවත් කරයි කමෙන්ට් එකක් එහෙම දාලා. එතකොට මම කියවන්නේ චිත්ත කියන ශක්තිය ඇති වෙන්නේ යම් තැනකද ඒකත් එක්ක බැඳිලා අර චෛතසික 7ක් ඇති වෙනවා අනිවාර්යෙන් කියලා. හැබැයි ඔය 7ට අමතරව අර ඉතුරු ඒවගෙන් ඉතුරු 45න් අපි දන්න 45න් මම අර දෙවෙනි මතෙත් එක්ක යන්න කැමති මේ වෙලාවේ. අපි දන්න අර ඉතුරු 45න් තව ඒවත් මුසු වෙලා තමයි මේ ශක්ති ගොන්න එකට හැදෙන්නේ. ඒකට හැදෙනවා කියලා අදහස් කරේ මේ චිත්ත සහ චෛතසික කියන මේ ශක්තියින් එකට බැඳිලා තමයි තියෙන්නේ. එක පිණ්ඩයක්. මේ එක පිණ්ඩයකට අපි කියනවා සිතක් කියලා. එතකොට බෞද්ධ දැනුම් පද්ධතියේ සිත කියන වචනේ ඔයාලට යම් තැනක ඇහෙනවද? එතනින් අදහස් කරන්නේ හැම වෙලේම චිත්ත සහ චෛතසික ගොන්නක් කියන දෙකේ එකතුව. ඒක තමයි සිතක් කියලා කියන්නේ. මං කලින් සැරේ එකත් පොඩ්ඩක් කිව්වා සිතක් කියලා කියන්නේ අපි නිකන් කටවහරට ලේසියට සිත දියුණු කරනවා. සිතට මෙහෙම වෙනවා. හිතෙනවා. සිත කියලා කිව්වට එකක් වගේ බුදුන් වහන්සේ කියලා තියෙනවා තියෙන්නේ සිත් පරම්පරාවක් කෝටි ප්‍රකෝටි ගණක් සිත් පරම්පරා තමයි මේ දුවන්නේ. ඒක තව ඉස්සරහට අපි ලස්සනට පැහැදිලි කරමු. තව ටිකක් ඇනිමේෂන් ටිකකුත් දාලා මම ඉස්සරහට තව මේ මූලික සංකල්ප ටික ඉවරනාට පස්සේ මේ යාන්ත්‍රණ කොහොමද වැඩ කරන්නේ කියලා අපි පොඩි අදහසක් ගමු. නමුත් එතකොට ඔන්න ඔහොම එතන තියෙන්නේ හැම වෙලේම සිතක් කියලා කියන්නේ මෙන්න මේ ශක්තියින් වර්ග දෙකේ එකතුවක්. ඕගොල්ලන්ට මතක ඇති අපි රූප කලාප ගැන කතා කරනකොට කතා කරා රූප කලාපයක ආයුෂ පිළිබඳව. රූප කලාපයක ආයුෂ ක්ෂණ 51යි කියලා අපි කතා කරා. අන්න ඒ වගේ මේ චිත්ත ශක්තිය, චිත්ත කියන ශක්තිය සහ චෛතසික ශක්තියින් ගොන්නක් එකතු වෙලා හැදෙන සිතකට තියෙනවා සිතක ආයු කාලය. මොකද මං කියන්නේ සිතකුත් මේ ශක්තියිනුත් එකට ඇති වෙලා පැවතිලා නැති වෙනවා. උත්පාද තිත්ති භංග කියන ওই සයිකල් එකේ යනවා. මේ සයිකල් එක ගත වෙන්න සිතකට යනවා ක්ෂණ 17ක්. රූප 51ක් යනවා රූපයක් ඒ සයිකල් එක යන්න. එතකොට සිතක් 17කින් තමයි යන්නේ. 17කදී ඇති වෙලා පැවතිලා නැති වෙලා යනවා. ඒව තව ඉස්සරහට හොඳට අපි කතා කරමු. ඊළඟට මේ අපි දැනට දන්න චෛතසික කියන ශක්තියින් වර්ග මොනවද තියෙන්නේ? මම දැන් 7ක් කිව්වා. අපි ඉතුරු ටිකක් ටක් ගාලා බලමු. බලලා අපි ඒ වගේ ಗುಣ, ඒ කියන්නේ මේ ශක්තියින් වර්ග කරලා තියෙන ඒ වගේ තියෙන විවිධාකාර ಗುಣ හින්දානේ මතකනේ අපි රූප කලාප ගැන කතා කරද්දිත් කතා කරා මේ විවිධාකාර රූපයන්ටත් ඒ නම් දීලා තියෙන ඒ වගේ ගුණය හින්දා. ඒ වගේ තමයි මේ චිත්ත සහ චෛතසික කියන ඒවා මේ චෛතසික වලටත් ඒ වගේ ಗುಣ හින්දා තමයි නම් දීලා තියෙන්නේ. චිත්තවල ගුණය මම ටිකක් මම කිව්වා කලින් සැරේ නැවත මතක් කරොත් චිත්ත කියන එකේ ස්වභාවය තමයි අරමුණු ගැනීම කියන එක. චිත්ත අරමුණු ගැනීම. ඔන්න ඔය විදිහට හිතා ගන්න කොහොම තමයි කියලා තියෙන්නේ. එතකොට මම අර කලින් කිව්ව හැම වෙලේම අනිවාර්යෙන් ඇති වෙනවා කියන ඒවාට 7ට අමතරව විතක්ක, විචාර, අදිමොක්ක, වීරිය, ප්‍රීති, ඡන්ද, මෝහ, අහිරික, අනුත්ප්ත, උද්ධච්ච, ලෝභ, දිට්ඨි, මාන, දෝෂ, ඉස්සාව, මජ්ජරිය, කුක්කුච්ච, තින, මිද්ද, විචිකිච්ඡාව, සද්ධාව, සතිය, හිරිය, ඔතප්පය, අලෝභය, අදෝෂය, తත්‍ර මජ්ජත්තතාව, කාය පස්සද්ධිය, චිත්ත පස්සද්ධිය, කාය ලහුතාව, චිත්ත ලහුතාව, කාය මුදුතාව, චිත්ත මුදුතාව, කාය කම්මඤ්ඤතාව, චිත්ත කම්මඤ්ඤතාව, කාය පාගුඤ්ඤතාව, චිත්ත පාගුඤ්ඤතාව, කායුජ්ජුග්ගතාව, චිත්තුජ්ජුග්ගතාව, සම්මා වාචාව, සම්මා කම්මන්තය, සම්මා ආජීවය,
කරුණාව, මුදිතාව, ප්‍රඥාව. එතකොට ඔන්න ඕවා තමයි අර මුලින් කිව්ව 7ට අමතරව චෛතසික කියන ශක්තිය විවිධ ප්‍රභේදය. විවිධාකාර වර්ගයේ චෛතසික ශක්තියින්. ඒ ඔක්කොම චෛතසික කියන උප කොටසට තමයි අයත් වෙන්නේ. නමුත් ඒ වගේ වෙනස්කම් තියෙනවා. මතකනේ රූපවලත් 28ක් අපි කතා වුණා. එකම උප කැටගරියකට එහෙම නැත්නම් උප කොටසට අයත් වෙනවා. නමුත් ඒ වගේ වෙනස්කම් තියෙනවා. ඒ චිත්ත කියන්නේ එක ශක්තියක් හැම වෙලේම. ඒකට අතුරු උප කොටස් අර කොටස් මේ කොටස් වර්ගීකරණය කිරීමක් නැත. චෛතසික වල තමයි වර්ගීකරණය කිරීම කරලා තියෙන්නේ. එතකොට චෛතසික වෙනස් වීම තුලින් එක චිත්තයයි තියෙන එක වර්ගයයි තියෙන චිත්ත කියන ශක්තිය. ඒ ශක්තිය ස්වභාවය එක වගේ. නමුත් අර සම්බන්ධ වෙන විවිධාකාර චෛතසික අණුව ඒ චෛතසික සලකා බලලා මේ විවිධාකාර සිත් දැනට 121ක් අපිට අභිධර්මය හරහා මතු කරගන්නට පුළුවන්. මේ මොකක්ද කිව්වේ කියලා මම තව ටිකක් මෙන්න මෙහෙම පැහැදිලි කරන්නම්. දැන් ඔය කලින් කිව්වා වගේ අර චිත්ත සහ චෛතසික තුළ හැදෙනවා කියන්නේ සිත. ඒ වගේ සිත් මං කිව්වා වගේ 121ක් අපි දැනට නිකන් අඳුනගෙන තියෙනවා. හැබැයි මේවා විවිධාකාර විදිහට මේ සිත් 121 විවිධාකාර නිර්ණායක භාවිතා කරලා විවිධාකාර විදිහට බෙදලා දක්වලා තියෙනවා. අපි මේ බෙදීම ගැන පස්සේ පොඩ්ඩක් කතා කරමු. නමුත් මං කොහොමද මේ සිත් එකිනෙකට වෙනස් වෙන්නේ කියලා අදහසක් ගන්න මම මෙන්න මෙහෙම කියන්නම්. දැන් උදාහරණයක් වශයෙන් බලන්න. සෝමනස්ස සහගත දෘෂ්ටිගත සංප්‍රයුක්ත අසංස්කාරික සිත. ඔන්න ඔය එක සිතක්. සෝමනස්ස සහගත දෘෂ්ටිගත සංප්‍රයුක්ත අසංස්කාරික සිත. ඔන්න ඔය සිතට අඩංගුයි චිත්ත කියන ශක්තිය. ඊට අමතරව අර අනිවාර්යයෙන්ම චිත්ත කියන ශක්තිය ඇති වුණ ගමම්ම ඇති වෙනවා කිව්ව 7 අඩංගුයි. මොනවද ඒ 7? වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා, ජීවිතේන්ද්‍රිය, මානසිකාර. ඔන්න ඔය 7 අනිවාර්යෙන් අඩංගුයි මේ සිතට. ඊට අමතරව ඔන්න තවත් චෛතසික ප්‍රමාණයක් අඩංගු වෙනවා. මොනවද ඒවා? විතක්ක, විචාර, අදිමොක්ක, වීරිය, ප්‍රීති, ඡන්ද, මෝහ, අහිරික, අනෝත්තප්ත, උද්ධච්ච, ලෝභ, දිට්ඨි කියන අනිත් චෛතසික ටිකත් එකතු වෙලා චිත්තෙත් එකතු වෙලා තමයි සෝමනස්ස සහගත දෘෂ්ටිගත සංප්‍රයුක්ත අසංස්කාරික කියන සිත හැදෙන්නේ. දැන් මොකද්ද මේ සිත කියලා කියන්නේ? ශක්ති ගොන්නක එකතුවක්. හැම වෙලේම අමතක කරන්න එපා බුදුන් වහන්සේ කියලා තියෙන ආකාරයට විශ්වය කියන්නේ ශක්තියින් සහ ක්‍රියා ගොන්නක එකතුවක් පමණයි. වෙන කිසිම දෙයක් නැත. ශක්තියින් සහ ක්‍රියා ගොන්නක එකතුවක් පමණයි. එතකොට මේ ශක්ති ගොන්නක එකතු වෙලා තියෙන විදිහට තමයි මේ ඒකේ ස්වභාවය ගැන සලකලා තමයි මේ ලේබල් එකක් දෙන්නේ සෝමනස්ස සහගත දෘෂ්ටිගත සංප්‍රයුක්ත අසංස්කාරික සිත කියලා. දැන් උදාහරණයක් වශයෙන් මෙන්න මෙහෙම එකක් බලන්න තමයි මම තා උදාහරණයක් දෙකක් කියන්නම්. උපේක්ෂා සහගත විචිකිච්ඡා සංප්‍රයුක්ත සිත කියන එක. මේකේ අර අපි කලින් කතා කරා වගේ පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා, ජීවිතේන්ද්‍රිය, මානසිකාර කියන මූලික චෛතසික ශක්තියින් 7යි. ඊට පස්සේ විතක්ක, විචාර, වීරිය, මෝහ, අහිරික, අනෝත්තප්ත, උද්ධච්ච සහ විචිකිච්ඡා කියන අනිත් චෛතසිකයි එකතු වෙලා තමයි ඔන්න ඔය උපේක්ෂා සහගත විචිකිච්ඡා සංප්‍රයුක්ත සිත කියන ශක්ති ගොන්න හැදෙන්නේ. එතකොට මේ සිත කියන ශක්ති පිණ්ඩය පිළිබඳව අපි තව රසවත් දේවල් ටිකක් බලන්න කලින් මං හිතුවා අපි වඩා හොඳයි කියලා මේ චෛතසික වර්ගවල තියෙන විවිධාකාර ස්වභාවය පිළිබඳව පොඩි අදහසක් ගත්තොත්. එහෙම ගත්තොත් අපිට ඊළඟ දේවල් වලට ගොඩක් පහසු වෙයි කියලා මං හිතනවා. ඉතින් එන්න පොඩ රැඳී ඉන්න. මම දන්නවා මේක ටිකක් ගොඩාක්ම රසවත් නොවෙන්න පුළුවන් ඉස්සරහ කොටස. නමුත් මේ විවිධ චෛතසික වර්ගවල හැටි ගැන පොඩි අදහසක් ගමු. ඊට පස්සේ අපි මේ සිත කියන දේ ගැන තව ටිකක් කතා කරමු. මොකද්ද මේ චිත්ත සහ චෛතසික ගොන්නක් එකතු වෙලා හැදෙන මේ සිත කියන සම්පිණ්ඩයේ තව නීති තියෙනවා. එක එක දේවල් තියෙනවා. යාන්ත්‍රණ නීති තියෙනවා. බුදුන් වහන්සේ දැකපු දේශනා කරපු. හොඳයි. එතකොට අපි ටක් ගාලා බලමු මේ මොනවද මේ විවිධාකාර චෛතසිකවල ගුණ අනුව බුදුන් වහන්සේ කොහොමද වර්ණ කරලා තියෙන්නේ කියලා. මං සමහර දේවල් මේ එපිසෝඩ් වල ආයි කියනවා. මම දන්නවා සමහර අයට එක සැරයක් කිව්වනම් ඇති, සමහර අයට කීප සැරයක් කියන්න වෙනවා, මතක් කරන්න වෙනවා. මොකද මේක වීඩියෝ එකක්නේ.
කලින් කියපු දේ සමහරලාට හැම කෙනාගේම අර තාවකාලික මතකේ නැති වෙන්න පුළුවන්. මං හිතන්නේ නැවත නැවත ඒක අලුත් කරමින් යනවා. ඔන්න වර්ග 52ක් තියෙනවා කියලා තියෙනවා. ඒකෙන් කියවෙන්නේ නැහැ 52ක් විතරයි තියෙන්නේ කියලා චෛතසික වර්ග වේද ශක්තිය. පස්ස අරමුණේ සැපෙන ස්වභාවය පස්ස නම් වේ. සැපීම යනු අතරක් නොසිටින පරිදි ලංවීමය. එයට ගෑවීමයයිද කියනු ලැබේ. අඳුරෙහි අතගාන කෙනෙකුට දත හැකි වන්නේ අතේ ගෑවුණු දෙයක් පමණි. එමෙන්ම සිතට දැනෙන්නේද සිතෙහි ගෑවුණු දෙයක් පමණි. එබැවින් සිතක් හෙවත් දැනීමක් ඇතිවීමට දතයුත්ත හා සැපීමක් විය යුතුමයි. සැපීමෙන් තොරව දැනීමක් නොවිය හැකි බැවින් මේ පස්ස චෛතසිකයේ සියලුම සිත්වලට ඌමනා අංගයක් බව දත යුතුය. සිත පිළිබඳව මේ පස්සේ වස්තු දෙකක් එකට සැපීමක් බඳු සැපීම නොව සැපීම යන නාමයෙන් හඳුන්වන එක්තරා සූක්ෂම ස්වභාවයකි. තේරුම් ගැනීමට අපහසු චෛතසිකයකි. මෙතන මේ සැපීම කියලා කියන්නේ අපි කටෙන් හපනවා කියන අදහසෙම ගන්නට එපා. එතන සැපීම කියලා කියන්නේ දෙකක් ගැටෙනවා කියන අදහසින්. ඒ වගේ මට කියන්න අමතකුණා මේක මේ රේරුකාන්ත හන්දිමල හාමුදුරන්ගේ අභිධර්ම මාර්ගය කියන පොතෙන් තමයි ධර්ම පුස්තකයෙන් තමයි මම මේ කොටස පුටා ගන්නේ. මේ දල අදහසක් ගන්න අපිට මේ චෛතසික කියන්නේ මොනවද කියලා ඒ වගේ ගුණ දල අදහසක්. ඔන්න පස්ස කියන චෛතසික ශක්තියේ ගුණය ඔන්න ඔය වගේ. ඊළඟට ඔතනින් හරියට ගියාම වේදනා කියන එකේ ගුණය කොයි වගේද බලමු. වේදනා ආරම්මණයෙහි හොඳ බව හෝ නරක බව හෝ මධ්‍යස්ථ බව හෝ රසය විඳින ස්වභාවය වේදනා නම් වේ. එතකොට මේ ආරම්භණය කියන්නේ අරමුණ මතකනේ චිත්ත කියන ශක්තියෙන් කරන්නේ අරමුණක් ගැනීම. අරමුණ ගැනීම. චිත්ත කියන ශක්තිය අරමුණ ගැනීමේදී එතකොට ඒ අරමුණ ගැනීමේදීම අරමුණ ගැනීම නිසා පහළ වෙනවා මතකනේ පස්සය කියන්නේ ගැටීම කියන අමුතු ගුණයක් පහළ වෙනවා. ඒ ගුණය පහළ වෙනත් එක්කම ඊළඟට ගුණයක් පහළ වෙනවා වේදනා කියලා. වේදනා කියන්නේ චෛතසික ශක්තිය පහළ වෙනවා. ඒ ආරම්භණෙහි අරමුණෙහි හොඳ බව හෝ නරක බව හෝ මධ්‍යස්ථ බව හෝ කියන රසය විඳින ස්වභාවය. සහිත ශක්තියක්. ඊළඟට සංඥා ආරම්මණයගේ මේ ආරම්මණය කියන්නේ අරමුණ කියන එක හැම වෙලේම අරගත්ත අරමුණ. ආරම්මණයගේ ආකාරය ගන්නා ස්වභාවයේ සංඥා නම් වේ. ඒ දේ අනික් දේවල් වලින් වෙන්කොට හැඳින ගැනීමට උපකාර වන විශේෂ ආකාරයක් සෑම දෙෙහිම ඇත්තේය. අරමුණක් ගැනීම වශයෙන් සිතක් උපදිනා කල්හි ඒ සිත සමගම අරමුණේ ආකාරය ගන්නා සංඥා චෛතසිකයේද සෑම කල්හිම ඇති වේ. ඊළඟට චේතනාව බැලීම චේතනාව කියන චෛතසිකය. චේතනාව කියන චෛතසික ශක්තිය. බැලීම, ඇසීම, කෑම, පීම, යෑම, ඊම, ගැනීම ආදී ක්‍රියා සිදු කිරීමේ උත්සාහය චේතනා නම් වේ. සත්වයින් විසින් සිදු කරන අප්‍රමාණ ක්‍රියා ඇත්තේය. ඒ හැම ක්‍රියාවක්ම සිදු කිරීමේ උත්සාහය චේතනා චෛතසිකයය. ඒ උත්සාහය කියන ගුණය. ඒක යම්කිසි ගුණයක්. ඒකේ ඒ හැටිහින්දා තමයි මේ චෛතසිකයට ඒ යමක් කරන්න අපිට හිතෙන ගුණය තියෙන්නේ මේ චේතනාව කියන චෛතසික ශක්තිය. ඊළඟට ඒකාග්‍රතාව. නොසැලෙන පරිදි සිත අරමුණෙහි මනාකොට පිහිටවන ස්වභාවයේ ඒකාග්‍රතාව නමි. චිත්ත චෛතසිකයන්හි ජීවන බලය එහෙම නැත්නම් ජීවත් වීමේ ශක්තිය ජීවිතේන්ද්‍රිය නම් වේ. ශරීරයේ ආහාර පාලනයන්ගෙන් උපස්තම්භණයෙන් චිර කාලයක් ඇදෙනු වැටි පවතී. සිතේ පැවැත්මට උපකාර වන පිටතින් ගන්නා දෙයක් නැත. එහෙත් චිත්ත පරම්පරාවේ පැවැත්මට උපකාර වන යම්කිසි දෙයක් තිබිය යුතුය. ඒ බන්දක් නැතිව නිවනට පැමිණීම දක්වා මේ චිත්ත පරම්පරාවට නොසිඳී නොපැවතිය හැකිය. නිවනට පැමිණීම දක්වා සත්වයාගේ චිත්ත පරම්පරාව පැවැත්මට උපකාර වන ඒ පාලනය කරන දෙය මේ ජීවිතේන්ද්‍රය චෛතසිකයය. මානසිකාරය සිතට අරමුණෙන් ඉවත්වන්නට නොදී නැවත නැවත අරමුණු ගැනීමෙහි සිත යොදවන ධර්මය මානසිකාර නම් වේ. ඔන්න චෛතසික කියන එකේ තවත් වර්ගයක්. හරිද? චෛතසික කියන ශක්තිය එක්තරා වර්ගයක් මේ. ඒකේ හැටි මෙහෙමයි. සිතට අරමුණින් ඉවත් වෙන්න ඉඩ නොදී නැවත නැවත අරමුණු ගැනීම. එහි ගුණයක් ඒක. ඔය පොඩි ගුණයක් තියෙනවා ඒ ශක්තියක් ඒක. විතක්කය. එහෙම නැත්නම් විතර්කය කියලාත් මේකටම කියනවා. අරමුණ කරා යන අරමුණට නගින ස්වභාවය විතක්ක නම් වේ. විතර්කය අරමුණට පැමිණෙන කල්හි හා එය උපදිනා චිත්ත චෛතසිකයෝද එයට අනුව අරමුණට පැමිණෙති. සමහර ඒවා එකපාරට අපිට කියවුමට තේරුම් ගන්නට බෑ. මම අර කිව්වා වගේ ඉස්සරහට අපි තව විවිධාකාර යාන්ත්‍රණ කතා කරද්දි මේ පිළිබඳව අපිට තව වැඩිපුර අවබෝධයක් ලැබෙයි. දැනට ඔහොම පොඩ්ඩක් අපි මේ ගැන අදහසක් කරගෙන යමු හිමි. හරි? විචාරය. විතර්කය පැමිණි අරමුණ පිරිමදින ස්වභාවය විචාරය නම් වේ. මෙහි අදහස් කරන්නේ පිරිමැදීම අරමුණෙහි ඇතිල්ලෙන අරමුණෙහි පැතිරෙන ස්වභාවයය.
නැවත පොඩ්ඩක් ඔලුවට ගන්නට ඕනි මේ ඉතාම සියුම් ධර්මතාවයන් තමයි මේ පැහැදිලි කරන්න හදන්නේ. හිඳ සමහරලාට අපේ තියෙන භාෂාවේ වචන වලින් උනත් සමහරට හිතෙන්න පුළුවන් දැන් මේක මම අධ්‍යයනය කරද්දි මට හිතෙන්න දැත්තම ඉතින් මේකමනේ මේකත් කියලා සමහර වෙලාවට. නමුත් ඒ වගේ කුඩා වෙනස්කම් උන්වහන්සේ දකින්න බුදුන් වහන්සේ දකින්න. ඒ අනුව තමයි හැදෙන්නේ මේ. දැන් අපි මුලින් පස්ස කියන එක කතා කරා ගැටීම කියන එක. ඒ වගේම තමයි නිකන් ਵਿਚාරයත් ටිකක් බලනකොට නිකන් අරමුණේ පිරිමදින ස්වභාවය වගේ. හැබැයි ඒක වෙනස්කමක් උන්වහන්සේ දකිනවා. ඊටා කුඩා වෙනස්කමක් ඒ ශක්තියින් වර්ග දෙකේ. අදිමොක්කය අරමුණෙහි සැටි විනිශ්චය කරගන්නා ස්වභාවයම අදිමොක්ක නම් වේ. වීරිය කටයුත්තෙහි නොපස්සු බස්නා ස්වභාවය පටන්ගත් දේ සිදුවනතුරු ඉදිරියට ගෙන යන ස්වභාවය වීරිය නම් වේ. ප්‍රීතිය සිත පිනයන ස්වභාවය මලක්මෙන් ප්‍රබෝධන පිම්බෙන ස්වභාවය ප්‍රීති නම් වේ. ඡන්දය ඒ දේවල් කරනු කැමැත්ත කිරීමේ ඕනෑකම ඡන්ද නම් වේ. මෙය ලෝභයට මදක් සමානසේ පෙනෙන චෛතසිකයක. ඔන්න දැන් එතන කියලාත්ම තියෙනවා. දැන් ඡන්දය කියන එක ලෝභය වගේ, ලෝභය කියන ශක්තිය වගේ. හැබැයි ලෝභයම නෙමෙයි, වෙනස් ටිකක්. මෝහය අරමුණෙහි සැබෑ තත්ත්වය වසන ස්වභාවය මෝහ නම් වේ. මේ මෝහය ඇසෙහි ඇති පටලයක් වැනිය, අඳුරක් වැනිය ද කිය යුතුය. මේ නිසා සත්වයන්ට දුකම මිහිරක් සැටියටත් සැපයක් සැටියටත් පෙනේ. මෝහය ඔන්න ඒක චෛතසික ස්වභාවය. අහිරිකය පාපය පිළිකුල් නොකරන ස්වභාවය අහිරික නමි. මෙයට පාපයට ලැජ්ජා නොවන ස්වභාවයයිද කියනු ලැබේ. අනුත්තප්පය පාපයට බිය නොවන ස්වභාවය අනුත්තප්පය නමි. අහිරිකය අනුත්තප්පය යන මේ චෛතසික දෙක අකුශල පක්ෂයෙහි මහ බල දෙකකි. උද්දච්චය සිත සැලෙන ස්වභාවය ආරම්මණයෙහි මනවින් නොපීඨන ස්වභාවය උද්දච්චය නමි. මෙය සමාධියට විරුද්ධ ස්වභාවයකි. ලෝභය අරමුණ හොඳ දෙයක් සැටියට ගෙන එහි ඇලෙන ස්වභාවය ලෝභ නමි. එම අරමුණට ඇලුම් කරන ස්වභාවයයිද කිය යුතුය. රාගය, ප්‍රේමය, ආලය, ආදරය, ආශාව ඕනෑකම යන වචන වලින් කියවෙන්නේද ලෝභයම. ඔන්න ඔක ලෝභය කියන චෛතසික ශක්තියේ ගුණය හරිම වැදගත් දෙයක් මම හිතන්නේ මේ බෞද්ධ ධර්ම පද්ධතිය ඇතුළතදී. ඒක විශාල වශයෙන් මේ බෞද්ධ ධර්ම පද්ධතිය කියන විදිහට සංසාරයේ කියන යාන්ත්‍රණයට අපි බැඳලා තියෙන මූලික වන එක ශක්තියන්ගේ ලොකු එකක් තමයි මේ ලෝභය කියලා කියන්නේ. අපි යම්කිසි දේවල් ඒ කනේ චෛතසිකවල ස්වභාවය. ඒ වගේ අල්ලා ගැනීමේ ස්වභාවයක් තියෙනවා. මේ අරමුණ හොඳ එකක් කියලා අරගෙන අල්ලා ගන්න ස්වභාවයක් ලෝභය කියන චෛතසික ශක්තියේ එහෙම නැත්නම් ස්වභාවයක් තියෙනවා. දිට්ඨිය වරදවා දකින්න ස්වභාවය. කාරණේ වැරදි ලෙස ගන්නා ස්වභාවය දිට්ඨි නම් වේ. ඒක තේරුම තමයි මේ නැති දෙයක් තියනවා වගේ ගන්න එක. තියෙන දෙයක් නෑ වගේ හිතන එක. ඔන්න ඕව තමයි දිට්ඨි කියලා කියන්නේ. දැන් ඔතනදී අර අපි කලින් කතා කරා රූප කලාව වලින් එකතු වෙලා තියෙන දෙයක් ඇත්තටම තියෙනවා කියලා ගැනීමත් මේ දිට්ඨියේ කොටසක්. මානය මම ලෝකෙහි එක්තරා උසස් කෙනෙක් මී යනාදීන් තම තමාගේ තත්ත්වය තමා විසින්ම මැනගන්නා ස්වභාවය මාන නම් වේ. සය්‍යමානය, සදිසමානය, හීනමානය කියා මානය තෙවැදෑරුම් වේ. ඔන්න මානය කියන ඒ ශක්තියෙත් නිකන් චූටි තව වර්ග 3ක් වගේ තියෙනවා. නමුත් මේක මූලික වශයෙන් මානය කියන චෛතසික ශක්තියක් තියෙනවා. දෝෂය අරමුණට විරුද්ධ ස්වභාවය දෝෂය වේ. ද්වේෂය යනුද එයට නමකි. එය සාමාන්‍යයෙන් නපුරු බව, රළු බව ලක්ෂණ කොට ඇතියකි. එය කීපාරාකාරයකින් ඇතිවේ. ක්‍රෝධය, කෝපය, බය, නොසතුට, පිළිකුල, අප්‍රසාදය යන නම් වලින් කියවෙන්නේද ඒ ආකාරයෙන් ඇතිවෙන්නා වූ ද්වේෂයන්ය. ශෝකයත් ද්වේෂය හා ඇතිවන්නකි. ඔන්න ඔතනදී මම අර චෛතසික 52ක් පමණයි තියෙන්නේ කියන එකට විරුද්ධාකාරය අදහසක් මෙන්න මෙතනම පොඩ්ඩක් පේන්න තියෙනවා. මේක තමයි සමහර ආචාර්යවරු කියන්නේ. දැන් දෝෂය එහෙම නැත්නම් ද්වේෂය කියන චෛතසිකයේ ඇතුළෙම තව කියනවා ක්‍රෝධය, කෝපය, බය, නොසතුට, පිළිකුල, අප්‍රසාදය කියන්නේ ඒකෙම පොඩි කොටස් වගේ උප කොටස් වගේ. කියන්නේ පොඩි සියුම් වෙනස්කම් තියෙනවා ඒ ශක්තිය ඉන්නවා. නමුත් ඒවත් ඔන්න එකට කරලා දෝෂය කියලා දාලා තිනවා. නැත්නම් දෝෂය නැත්නම් ද්වේෂය කියලා දාලා තිනවා. එන්න පොඩ්ඩක් ඔන්න එකත් මතක තියාගන්න. ඉස්සාව එහෙම නැත්නම් ඊර්ෂ්‍යාව අනුන්ගේ සැපයට අනුන්ගේ සම්පත්තියට විරුද්ධ ස්වභාවය ඉස්සා නමයි. මච්චරිය තමාට අයත් දෙයක් අනෙකුට අයිතිවීම නොයවසන්නා වූද, තමා අයත් දෙයකින් අනෙකෙකු ප්‍රයෝජනයක් වීම නොයවසන්නා වූද, තමාගේ සම්පත්තිය වැනි සම්පත්තියක් අනෙකුට නොලැබීම ඉවසන්නා වූද, තමාගේ සම්පත්තිය හඟවන්නා වූද ස්වභාවය මච්චරිය නමයි. මාත්සරය යනු ද එයට වෙනත් නමකි. කුක්කුච්ච කළ පව්කම් ගැන හා නොකළ පින්කම් ගැනත් පසුතැවෙන ස්වභාවයක් කුක්කුච්ච නම් වේ.
දිනය සිතෙහි දුබල බව, චිත්ත වේගයේ හීන බව, සිතෙහි අලස බව දින නම් වේ. මිද්දය චෛතසිකයන්ගේ දුබල බව, අලස බව මිද්ද නම් වේ. දින මිද්ද ඇතිවීමෙන් සිත හැකිලේ, වීර්ය හීන වේ. සමහර විට නිදිමතද ඇති වේ කියලා ඔන්න තියෙනවා. ඔන්න ඒවත් චෛතසික ස්වභාවයන්. අර ඇති වුණ සිතෙහි බලය අඩු කරන, දුබල බවක් ඇති කරන ආකාරයේ ගුණාංග ශක්තියින් ඒවා තිනය සහ මිද්දය. විචිකිච්ඡාව අරමුණ පිළිබඳ වූ සැකය, විශ්වාසයක් නැති බව විචිකිච්ඡා නම් වේ. මේ ශ්‍රද්ධාවට හා ඥානයටත් විපක්ෂ චෛතසිකයකි. ওই චෛතසික ඇතුලේ තියෙනවා විවිධාකාර අර ධන සහ ඍණ වගේ විවිධාකාර අපි චුම්බකයක උතුර හා දකුණ කියන ද්‍රව වගේ කෙනෙකුට සම්පූර්ණයෙන් ප්‍රතිපක්ෂ වෙච්ච ශක්තිය. ඒ වගේ තමයි මේ ඒක තමයි කියන්නේ මේ විචිකිච්ඡාව කියන එක ශ්‍රද්ධාවට හා ඥානයට විපක්ෂ චෛතසිකයක කියලා. ඒවට සම්පූර්ණ විරුද්ධ එකක්. ශ්‍රද්ධාවට විරුද්ධ එක තමයි විචිකිච්ඡාව. හා ඥානයටත් විරුද්ධ එකක් තමයි විචිකිච්ඡාව. ඔන්න සද්ධා එහෙම නැත්නම් ශ්‍රද්ධාව. බුද්ධ ආදීන් කෙරෙහි විශ්වාසය, බුද්ධ ගුණාදිය පිළිගන්නා ස්වභාවයේ සද්ධා නම් වේ. ඒක ශ්‍රද්ධාවයයිද කියනු ලැබේ. පැහැදීමයයිද කියනු ලැබේ. මේ ශ්‍රද්ධාව කුසල් කිරීමේදී මහා බලයකි. සිහිය සති නම් වේ. අකුසල පක්ෂයෙහිම ගමන් කිරීම පැවතීම සත්වයාගේ සිතෙහි ස්වභාවය. මේ චෛතසිකයෙන් සත්වයාගේ සිතට අකුසල පක්ෂයෙහිම ගමන් කරන්නට නොදී කුසල පක්ෂයෙහි පිටුවීම කරනු ලැබේ. හිරි ඔතප්ප කියන හිරි කියන දෙක වෙනම තියෙන්නේ. පාපේ පිළිකුල් කරන පාපයට ලැජ්ජා වන ස්වභාවය හිරි නම් වේ. පවට බියවන ස්වභාවය ඔතප්ප නම් වේ. අලෝභ අරමුණෙහි නොඇලෙන ස්වභාවය අලෝභ නම් වේ. දැන් ඔන්න අර ලෝභ කියන එකේ සම්පූර්ණ සහසම්බන්ධ ප්‍රතිපක්ෂය. සම්පූර්ණ විරුද්ධ ප්‍රතිපක්ෂය විරුද්ධ දේ තමයි ශක්තිය කදම්බේ ශක්ති ස්වභාවය තමයි අලෝභ කියලා කියන්නේ. නෙළුම්පතෙහි දියමෙන් නොඇලී අරමුණෙහි පවතී. ඒ කියන්නේ අරමුණ ගන්නවා. නමුත් ඇලෙන්නේ නැහැ අරමුණේ. අලෝභයි. චිත්තකින් ශක්තියෙන් අරමුණ ගන්නවනේ. අරමුණු ගත්තා. ගත්තට ඇලුනේ නැහැ. අලෝභ කියන ශක්තිය. අලෝභ කියන චෛතසිකය ආවම ඒක ඇලෙන්නේ නැහැ කියන අදහස තමයි මේ තියෙන්නේ. අදෝස යනු මෛත්‍රියයි. එය ද්වේෂයට විරුද්ධ ස්වභාවයය. తත්‍ර මජ්ජද්දතා එකට බැඳී උපදිනා චිත්ත චෛතසිකයන්ගේ වේගයන් අඩු වැඩි වන්නට නොදී සමව පවත්වන ස්වභාවය తත්‍ර මජ්ජත්තතා නම් වේ. මේක ගොඩාක් තාක්ෂණික කොටසක් මං හිතන්නේ මේ කියන්නේ මෙතනදී අත්‍තරම එකට උපදින චිත්ත චෛතසික ඒ වගේ වේගය එකට පවත්වා ගන්නවා කියන එක මෙතන පොඩි විසංවාදයන් ටිකක් තියෙනවා. අපි හිමීට පස්සේ දවසක තව ටිකක් කතා කරමු. මෙතෙන් තව ආවම හොඳට පැහැදිලි කරන වෙලාවක් මේ කොටසම. නමුත් අර විවිධ යාන්ත්‍රණවලදී මේක තව ටිකක් අපිට පැහැදිලි වෙනවා. නමුත් ඔන්න ඔහොම ස්වභාවයකුත් තියෙනවා. කාය පස්සද්ධි සහ චිත්ත පස්සද්ධි. කාය පස්සද්ධි යන මෙහි කායයි කියන වේ චෛතසිකයන්ට මේකේ තේරුම කරලා තියෙන විදිහේදී තව විවිධාකාර අලුත් සංකල්ප මෙතන කියවෙනවා. වැඩි ගොඩාක් කල්පනා කරන්න එපා. දැනට මෙහෙම ඔළුවට නිකන් දාගන්න. අපි තව ඉස්සරහට ඒවා පැහැදිලි කරගමු. කාය ලහුතා චෛතසිකයන්ගේ සැහැල්ලු බව කාය ලහුතා නම් වේ. චිත්ත ලහුතා සිතෙහි සැහැල්ලු බව චිත්ත ලහුතා නම් වේ. මේ චෛතසික දෙක රෝගියෙකුගේ ශරීරයෙන් චිත්ත චෛතසික බර බවට පැමිණවීමෙන් දුබල කරන දින මිද්දාදීන්ට විරුද්ධ ධර්ම දෙකකි. දැන් ආයෙත් මෙතන අර මං කලින් කිව්වා වගේ බර වගේ දේවල් කිලෝ වලින් මනින්න පුළුවන්ද, රෑම් වලින් මනින්න පුළුවන්ද, එහෙම අපිට හරි අමාරුයි හිතා ගන්න. මොකද්ද මේ බර කියලා අදහස් කරන්න කියලාත් අපිට අතරම හිතා ගන්න ටිකක් අමාරුයි. හරි ඒකින්ද ඒකත් පොඩ්ඩක් ඔලුවට ගන්න. මේ වචන වලට තියෙන තේරුම් අපි දන්න තේරුම්ම නොවෙන්නට පුළුවන් සමහර විට. කාය මුදුතා, චිත්ත මුදුතා චෛතසිකයන්ගේ මොලොක් බව කාය මුදුතා නම් වේ. සිතෙහි මොලොක් බව චිත්ත මුදුතා නම් වේ. මේ චෛතසික දෙක චිත්ත චෛතසිකයන් තද බවට දලදඬු බවට පත් කරන දෘෂ්ටි මානාදී ක්ලේශයන්ට විරුද්ධ ධර්ම දෙකකි. කාය කම්මඤ්ඤතා සහ චිත්ත කම්මඤ්ඤතා චෛතසික වර්ග දෙකක්. චෛතසික ශක්තියින් දෙකක්. චෛතසිකයන්ගේ කර්මඤ්ඤභාවය කාය කම්මඤ්ඤතා නම් වේ. සිතෙහි කර්මඤ්ඤභාවය චිත්ත කම්මඤ්ඤතා නම් වේ. කර්මඤ්ඤතාවය යනු ඕනෑම සියුම් කර්මාන්තයකට රත්තරන් ඔරොත්තු දෙන්නක් මෙන් කුශල ක්‍රියාවන්ට ඔරොත්තු දෙන බවය. කාය පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා චෛතසිකයන්ගේ ඒ ක්‍රියා විශේෂෙහි හුරු බව කාය පාගුඤ්ඤතා නම් වේ. සිතෙහි හුරු බව චිත්ත පාගුඤ්ඤතා නම් වේ.
මේ චෛතසික දෙක චිත්ත චෛතසිකයන් ගිලන් බවට පමුණුවන දුබල බවට පමුණුවන අශ්‍රද්ධාදී ක්ලේශයන්ට විපක්ෂය. කායුජ්ජු කතා සහ චිත්තුජ්ජු කතා. චෛතසිකයන්ගේ ඍජු බව ඇද නැති බව කායුජ්ජු කතා නම් වේ. සිතෙහි ඍජු බව චිත්තුජ්ජු කතා නම් වේ. සම්මා වාචා බොරු කීම, කේලාම් කීම, පරුෂ වචන කීම, නිෂ්ඵල වචන කීම යන කටින් සිදුවන පව්කම් සතරින් වළක්වන ස්වභාවය සම්මා වාචා නම් වේ. දැන් ඔන්න මේ සම්මා වාචා කියන්නේත් චෛතසික ශක්තියක්. ඒ චෛතසික ශක්තියේ තියෙන ගුණය හින්දා තමයි බොරු කීම, කේලාම් කීම, පරුෂ වචන කීම, නිෂ්ඵල වචන කීම කියන කටින් සිදුවන පව්කම් සතරින් වළක්වන ස්වභාවයක් ඇති වෙනවා මේ චෛතසිකයේ තුලින්. ඒ චෛතසිකයේ තමයි ඒ ස්වභාවය තියෙන්නේ. සම්මා කම්මන්ත සතුන් මැරීම, සොරකම් කිරීම, පරදාර සේවනය යන කයින් සිදුවන පව්කම් තුනෙන් වළක්නා ස්වභාවය සම්මා කම්මන්ත කියන චෛතසික ශක්තිය තුළ තියෙනවා. දිවි පැවැත්වීම සඳහා කරන කාය වාග් දුස්චරිත වලින් වළක්නා ස්වභාවය සම්මා ආජීව නම් වේ. කරුණා තමාට කරුණා කියන චෛතසික ශක්තිය. තමාට දුක් ඇති වෙනවාට නොකැමති වන්නාක් මෙන්ම අනුන් දුක්වීමත් නොකැමති වන අනුන් දුකින් මුදවනු කැමති ස්වභාවය කරුණා නම් චෛතසික ශක්තිය වේ. තමාට යම් සම්පතක් ලැබුණොත් ඒ ගැන සතුටු වන්නාක් මෙන් අනුන්ගේ සම්පත් ගැන සතුටු වන්නා වූ ස්වභාවය මුදිතා නම් චෛතසික ශක්තිය වේ. ප්‍රඥා චෛතසිකය සිතින් දැනගන්නවට වඩා හොඳින්, වඩා පිරිසිදු ලෙස, වඩා ගැඹුරු ලෙස අරමුණු දක්නා ස්වභාවය ප්‍රඥා චෛතසිකය ශක්තිය නම් වේ. එයට අමෝහයද විද්‍යාවයයිද කියනු ලැබේ. ඔන්න බෞද්ධ දැනුම් පද්ධතියේ මේ විද්‍යාව කියලා කියන්නේ සිතින් දැනගන්නට වඩා හොඳින්, වඩා පිරිසිදු ලෙස, වඩා ගැඹුරු ලෙස අරමුණු දක්නා ස්වභාවය. එහෙම නැත්නම් ප්‍රඥා චෛතසිකය පහළ වීම සහ ඒකෙන් ප්‍රඥාව ලබා ගැනීම කියන කාරණය විද්‍යාව කියන වචනේ අර්ථ දැක්වීමේදී භාවිතා කරලා තියෙනවා. තව විද්‍යාව කියන එකට විවිධාකාර අර්ථකථන බෞද්ධ දැනුම් පද්ධතිය තියෙනවා. නමුත් ඔන්න ඔය වගේ තමයි බෞද්ධ දැනුම් පද්ධතිය තුළ මේ චෛතසික කියන විවිධ ශක්තියින් 52ක් සඳහන් කරලා තියෙනවා. ඒ වගේ ස්වභාවය දල වශයෙන් අපි අද පොඩි අදහසක් ගත්තේ. ඌට අමතරව දැන් කියවනේ චිත්ත කියන ශක්තියයි චෛතසික කියන ශක්තියින් කොටසකුයි කොන්නකුයි එකතු වෙලානේ මේ සිත කියන ශක්තිය ඇති වෙන්නේ. දැන් ඔය සිත කොහෙද තියෙන්නේ? ඔන්න ඔතනින් තමයි බෞද්ධ දැනුම් පද්ධතිය හරි අමුතු කතන්දරයක් කියන්නේ. ඉතින් මම නැවතත් ඉල්ලා සිටිනවා මේක මේ දැනුම් පද්ධතිය හරහා පමණක් බලලා පොඩි අදහසක් ගන්න උත්සාහ කරන්න කියලා. බෞද්ධ දැනුම් පද්ධතියට අනුව මේ සිත කියන සිත දැන් එක සිතක් සිත්තුත් පරම්පරා දෙන කියලා මම කියවනේ තව ටිකකින් ගැන තව කතා කරමු. නමුත් මේ සිතක් කියන එක සිතක් කියන දේ මේ ශක්තිය තියෙන්නේ මොලේත් නෙමෙයි, හදවතෙත් නෙමෙයි, භෞතික තැනක නෙමෙයි. නමුත් මොලේ සහ හදවත ආශ්‍රිතව කියලා. අපි කතා නොකළ දෙයක් තියෙනවා ගිය වාරවල කතා කරනකොට මේ හෘදය වස්තුව කියන එකට දීලා තියෙන විශේෂත්වය බුදුන් වහන්සේ. මොලේ සහ හෘදය වස්තුව කියන දෙකම බලපානවා කියන අදහස බුදුන් බෞද්ධ දැනුම් පද්ධතියේ තියෙනවා. ඒ ගැන ඉස්සරහට තැනක එන හින්දා තමයි මම කතා කරේ නැත්තේ බරට මේ හෘදය වස්තුව සම්බන්ධ කොටස. මේ අපි කතා කරන්නේ විවිධාකාර ශක්තියින් නිෂ්පාදනය උත්පාදනය වීමක් පිළිබඳව. ඒක නිසා අපිට කියලා තියෙන විදිහ අන්න ඔහොමයි. මොළයත් අවශ්‍යයි, හදවතත් අවශ්‍යයි. ওই දෙකම යන්ත්‍ර විදිහට භාවිතා වීමක් සිද්ධ වෙලා නමුත් මේ සිත් කියන ඒවා ඇත්තටම රූප නොවේ. ඔන්න අපි ආයෙත් බෞද්ධ දැනුම් පද්ධතියෙන් එකට ඇනේ ගහනවා. රූප නොවේ. අපි කියවනේ කතා වුණානේ. පංචදිනේට ගෝචර වන දේවල් ඔක්කොම රූප කියලා කඩන් යන්න පුළුවන්. අන්තිමට එහෙම කඩන් ගියාම රූප කලාප ඉතුරු වෙනවා. නමුත් මේ සිත නැත්නම් චිත්ත සහ චෛතසික තුළ හැදෙන එක රූප නොවේ. ඒ කියන්නේ මේ භෞතික දෙයක් නෙවෙයි. ඔන්න ඔතනදී අපි දැන් නූතන විද්‍යාවෙන් හරි මනෝ විද්‍යාවෙන් හරි එහෙම නැත්නම් නියුරෝන විද්‍යාවෙන් හරි අපි දකින විදිහට සිතුවිලි කියන්නේ මොලේ තියෙන නියුරෝන ෆයර් අප් වෙලා එහෙම නැත්නම් නියුරෝන දැල්විලා ගිහිලා සිතුවිලි ඇති වෙනවා කියන එකට වඩා එහා ගිය වෙන කතන්දරයක් මේක. එහා ගිය කියලා කියන එකට වඩා මම කියන්නම් ඊට වඩා වෙනස් තැනකින් වෙනස් කෝණයකින් කරන පැහැදිලි කිරීමක්. මොලේත් නෙමෙයි හදවතත් නෙමෙයි. නමුත් මේ දෙකම උපකරණ විදිහට පාවිච්චි වෙලා ඇති වෙන ශක්තියක් තමයි මේක. දලා දහසක් මේ කියන්නේ. නමුත් මේ දෙකත් අවශ්‍යයි මේ සිත් පරම්පරා ඇති වෙන්නට. ඉන්ද්‍රිය වගේම අපේ අනිත් ඉන්ද්‍රිය පහ වගේම මොලේ සහ හදවත කියන එකත් මෙතනදී පාවිච්චි වෙනවා කියන එක තමයි මේ දැනුම් පොතේ තියෙන්නේ. එතකොට තව දෙයක් තියෙනවා.
දැන් එතකොට අපි මේ කල්පනා කරන මේ කතා කරන මම මේ වචනයක් කියන මොහොතක් තුලදී බුදුන් වහන්සේ කියලා තියෙනවා මේ සිත කියන දේ සිතක් ඇති වෙනවා කියන එක කොච්චර වේගෙන් සිද්ධ වෙනවද කියනවනම් ඒකට උපමාවක්වත් දෙන්නට බැරි බව උන්වහන්සේට උපමාවක්වත් දෙන්න විදිහක් නැහැ. ඒ කාලේ තිබ්බ සමාජ දේශපාලන වාතාවරණය සහ ඒ කාලේ තිබ්බ විවිධ දැනුම් පද්ධතීන් හරහාවත් උපමාවක් දෙන්නට බැරි වුණා කියලා උන්වහන්සේ කියන උපමාවක් දෙන්න බෑ. එච්චරකට වේගයි මේ ක්‍රියාවලිය. සිතක් ඇති වෙනවා කියන ක්‍රියාවලියේ වේගය අතිශයින් වේගවත්. ඒක නිසා දැන් මම මේ වචනයක් කතා කරනකොට මම කියන වචන අකුරු දෙක මම ශබ්ද කරනකොට සිත් කෝටි ප්‍රකෝටි ගාණක් ඉපදිලා නිරුද්ධ වෙලා යනවා. හැබැයි මෙන්න මේකයි මෙතන ඊළඟට එන අමුතුම නීතිය. බුදුන් වහන්සේ මේක බලන් යනකොට උන්වහන්සේට පෙරුණා සිත් දෙකක් කිසි විටක එකවර ඇති නොවේ කියලා. ඒ කියන්නේ අපිට දේවල් එක සැරේ සිද්ධ වෙනවා වගේ පෙනුනට අපේ මේ මනුෂ්‍ය යාන්ත්‍රණයේ ගැඹුරට ගිහිල්ලා බලනකොට මෙතන තියෙන්නේ පටියක හිතන්නකො මෙහෙම එක පටියක් දුවනවා. ඒ පටියේ තමයි සිත් පහළ වෙන්නේ කියලා. ඒ පටිය එක වරකට එකයි පහළ වෙන්න පුළුවන්. ඒ වගේ ඒව ඇහි පිල්ලමක් ගහන වෙලාවකට කෝටි ප්‍රකෝටි ගාණක් ඒ පටිය හරහා අපිදිලා නිරුද්ධ වෙලා යනවා. පටියට වැටෙනවා. හිතන්නකො එහෙම. හරිද? පටියක් තියෙන ඒ පටියට වැටෙනවා. මැෂින් එකකට වගේ ලස්සනට වැටෙනවා. ඒ ටික යන වේගය අධික වේගය නිසා තමයි අපිට හිතෙන්නේ මට දෙයක් පේනකොට මට ඒක ඇහෙනවා. ඔන්න ඔය වගේ අදහසක් අපිට එන්නේ. බෞද්ධ ධර්ම පන්තියේ 90. දැන් මම මේකේ තියෙන එක විදිහට කියන්නේ. හරිද? එහෙම 90. එතකොට නීතිය ඔන්න ඕකයි. එක වරකට එක සිතයි ඇති වෙන්න පුළුවන්. සිත කියන්නේ මොකද්ද? එක චිත්තයක් සහ චෛතසික ගොන්නක් එකතු වෙලා හැදෙන ශක්ති පිණ්ඩයට එක වරකට එකයි ඇති වෙන්න පුළුවන්. ඒ ඇතිවිච්ච එක නැති වුණාට පස්සේ තමයි තව එකක් ඇති වෙන්නේ. චිත්තක්ෂණ 17කට පස්සේ තමයි තව එකක් ඇති වෙන්නේ. එතකොට නැති වෙනකොට තව එකක් ඇති වෙනවා. ඔහොම අඛණ්ඩ සිත් පරම්පරාවක් නොසිඳී ගලාගෙන යනවා. ඇයි මං එහෙම කිව්වේ? මං එහෙම කිව්වේ එතකොට මේ ඇහි පිල්ලමක් ගහන මොහොතක් තුල අපේ මේ යාන්ත්‍රණය තුල ඇති වෙන චෛතසික වල ආකාර ප්‍රමාණය විවිධාකාර වෙන්නට පුළුවන්. අර එක කොටසක් මිශ්‍රලා හැදෙන මොකක් හරි සිතක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ටට්ටක් ගාලා තව වෙනස් ආකාරයේ සිත තියෙන්න පුළුවන්. ඒ වගේ ඇතිවෙන චෛතසික ශක්තියන ඔය වගේ මහා අවුල් ජාලයක් මේක කියලා තමයි බුදුන් වහන්සේ අපිට පෙන්ලා දීලා තියෙන්නේ. එතකොට මේ එකවරකට එක සිතයි පහළ වෙන්නේ කියන එක ගැන නැවත කල්පනා කරලා බලන්න මේක සිද්ධ වෙන වේගයත් එක්ක. හරි මොකද අපි මේ ඉන්නේ ඒවා ගොඩාක් අපිට තේරුම් ගන්න පුළුවන් වේගයක් තියෙනවනේ දේවල්. සියුම්කමක් තියෙනවනේ අපිට තේරුම් ගන්න පුළුවන්. ඒ සියුම්කමට එහා දෙයක් අපිට තේරුම් ගන්න බෑ. තේරුම් ගන්න බෑ කියලා මම අදහස් කරන්නේ අපේ ඉන්ද්‍රියන්ට ගෝචර වෙන්නෙත් නැහැ. දැන් ඕනෑම දෙයක් අපේ ඉන්ද්‍රියන්ට ගෝචර වෙන්න වැඩ කළ යුතු යම්කිසි වේගයක් තියෙනවා. ඒ වේගයට වඩා ගොඩාක් වේගින් වැඩ කරන දෙයක් අපිට පේන්නේ වෙන විදිහකට. මං අර ඉස්සල්ලාම කියපු උදාහරණයකට යන්නම්. මං ඉස්සල්ලාම වීඩියෝස් කරද්දි කියපු උදාහරණයකට ගිනි පැනලක් අරන් වේගෙන් කැරකුවොත් අපිට ගිනි වලල්ලක් පේනවා. අන්න ඒ වගේ ගිනි පෙනල ඒක නවත්තලා ඒක අපිට බලන්න බෑ. එක ගිනි පෙනල තමයි මේ කැරකෙන්නේ කියන එක අපිට ගෝචර කරගන්න තරම් අපේ ඇස දියුණු නැත. එතකොට අන්න ඒ වගේ මේ වෙලාවේ අපිට හිතෙනවා හැමදේම එකට සිද්ධ වෙනවා කියලා. නමුත් ඒක සියුම් කරලා අවස්ථාවක් නවත්තලා බලද්දී නැහැ බුදුන් වහන්සේට පේන්නේ නැහැ. එහෙම නැහැ. එකවරට එකයි පහළ වෙන්නේ. නමුත් ඒක වෙන වේගය අනුව තමයි අපිට මේ මෙහෙම දැනෙන්නේ කියලා. දැන් ඔන්න අර පහළ වෙන්නේ මොනවද? භෞතික නොවන දෙයක් අනික. එතකොට දැන් අපි සමහරලාට මේ වෙලාවේ අපේ මොලේ වැඩ කරන විදිහ ගැන අවබෝධයක් ගන්න අපි උත්සාහ කරමින් ඉන්නවා යම් මට්ටමකට. සමහරලාට අපිට පේනවා එක සැරේ ගොඩක් ඒවා පත්තු වෙනවා කියලා මොලේ. සමහර වෙලාවට මම දන්නේ නැහැ. සමහරලාට අපිට කවදා හරි සමහරට දකින්න හම්බෙන්න ඉඩ තියෙනවා. එහෙමත් නැහැ. මොලයත් සමහර විට එක වෙලාවකට එකයිද පත්තු කරන්නේ මේ නියුරෝන ජාල වලින් කියලා අපි දන්නේ නැහැ. ඒ කියන්නේ කොච්චර ප්‍රමාණයකට කාලේ සියුම් කරලා බැලුවොත් සමහරලාට එහෙම පෙනේ කියන්න දන්නේ නැහැ. මම අදහසක් විතරයි කිව්වේ. කොහොමනොත් ඔන්නම තමයි බෞද්ධ දැනුම්පත්ති තාක්ෂණික පැත්තකට
කියන එක තුන්වෙනි කොටස අපි අද කරේ. මෙතනදී පොඩ්ඩක් මතක් කරන්න අවශ්‍යයි අනුරාධ ප්‍රේමතිලක කියලා මහත්මයෙක් හදපු පොඩි Excel sheet එකක් තියෙනවා. මං හරියට අගේ කරනවා මේ මහත්මයා මහන්සිලා මම හිතන්නේ මේ මහත්මයා තමයි මේක හදලා තියෙන්නේ කියලා ඒකේ තියෙන විස්තර අනුව මම මේ කියන්නේ. මම යම්කිසි වෙබ් අඩවියකින් තමයි මේක ඩවුන්ලෝඩ් කරගත්තේ. නමුත් මම මේ අධ්‍යයනය කරන් යනකොට අභිධර්ම එක්තරා අවස්ථාවක මේක මම දකිනවා මේක හරිම වැදගත් වුණා මට යම් දේවල් ටිකක් තේරුම් ගන්න මේක සම්බන්ධයෙන්. මම මේක අප්ලෝඩ් කරලා ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඕගොල්ලන්ටත් අරගෙන බලන්න පුළුවන්. මම අද කිව්වේ ගැන අදහසක් ගන්න පුළුවන්. අපිට ඕගොල්ලන්ට තාම තේරෙන්නේ නැති කොටසකුත් එකේ තියෙනවා. ගොඩක් අයට මේක අලුතෙන් ඉගෙන ගන්නට තේරෙන්නේ නැති කොටසකුත් වෙන. ඒක ගැන දැම්ම කලබල වෙන්නට එපා. ඒ වගේ මම කලින් කිව්වා වගේ මේ සිත් කියනවා තව විවිධාකාර විදිහට බෙදීම් වලට ලක් කරලා තියෙනවා. සිත් 121ක් සඳහන් කරලා තියෙනවා. අර Excel sheet එක බලන්න පුළුවන් ඔයාලට. ඒවා විවිධාකාර බෙදීම් වලට ලක් කරලා තියෙනවා. අපි ඉස්සරහට හිමින් තව කතා කරමු. නමුත් ඊළඟට අපි ඊළඟ සැරේ කොටසෙන් බලමු මේ මැෂින් එකේ එක රවුන්ඩ් එකක් එහෙම නැත්නම් අපි කියවනේ එක සිතක් පහළ වෙනකොට මොනවද වෙන කතන්දර ටික කියලා ලස්සනට පිළිවෙලට වෙන යාන්ත්‍රණ ටික මොනවද කියලා අපි ඊළඟ කොටසෙන් බලමු. එහෙනම් ලබන සතියේ නැවතත් හමු වෙනකම් සියලු දෙනාට ජය වේවා.